കോമതായിട്ട് പ്രാമേക തീരായി ഏക ഗ്രൂപ്പിലെ തെക്ക് ഹറി അപ്പേ എസ് ടി എം എൽ പാഠം മാനാവ് അപ്പി കളി പാറകത്താക്കറ കളി വീഡിയോക്കറ ഹൊറിസോണ്ടൽ ലൈൻ സ്കാനർ ഇതിങ് സമാരക്കിലാവും മറ്റ എക്കതയാക്കി അമക്കത്തുന്ന മുളിമുട്ടിന്ന് അത് കുറച്ച് പട്ടാൻ കളി സമാരക്കിലാവതി സമാര ബ്രൗസറുകൾ മേ ഹൊറിസോണ്ടൽ ലൈനുകൾ സെവൻ എല്ലാം ചെയ്യുന്നത് ഇതിങ്ങാട്ട് അവശ്യം മേ സെവൻ എല്ലാം നെത്തിക്കറക്കാൻ പുളുവ ഏക സമാരക്ക് പേയി നോ ഷേപ്പ് കെല്ലി ഉള്ള പറയ അട്രിബ്യൂട്ടാക്കി ചെയ്തിട്ട് നോ ഷേപ്പ് കെല്ലിയാണ് എച്ചാട്ടായി എത്തുള്ളൂ ഇവകി സെവനെല്ലാം പിന്നു ഈ സെവനെല്ലാം നെക്കിയതായോ നമ്മൾ കൺട്രോൾ എസ് സേവ് കരുന്നു നമുക്ക് മേക്കിച്ച് വീണ്ടിനെ നമുക്കത് മേക്കി നമുക്ക് സെവനെല്ലാം പിന്നെ തിങ്ങിയിട്ട് ഹെമേക്കും വേണ്ടി കാക്കണി സമാറ ബ്രൗസറുകളിതമായി ഡക്കിൻ്റെ കുളുവാങ്ങി ഇത്തിങ് അത് നമുക്ക് ചെയ്യാൻ വേണ്ടി ടെസ്റ്റൊക്കെ കരുതി ഭാവിച്ച് കാണുന്ന കുളുവാങ്ങി വിവിധ ഫോമാറ്റാണ് ടെസ്റ്റൊക്കെ ആ പിള്ളിയായി ഏറ്റക്കുള്ള പാവിച്ചിക്കറപ്പോൾ മോണോജി ഫോം ആയിരുന്നു ടെസ്റ്റ് അപ്പിതന്ന ഏക അവി ബോൾഡ് കരണോ ഇറ്റാലിക് കരണോ ഇവകേം സമാരത്തിലാവട്ടെ അപ്പിട്ട് സബ് സ്ക്രിപ്റ്റ് സൂപ്പർ സ്ക്രിപ്റ്റ് ഓകെ ഓണോ ഇവകേ ദേവൽ അണ്ടർലൈൻ ഓകെ ഓണോ ഇവകേ ദേവൽ അവശ്യം നാമം കൊമത് കരുതാനും മണ് കരഗാഫ്റ്റാക്കി പാവിച്ചിക്കരണോ നമുക്ക് ഓണമ തനക്കതി ടെസ്റ്റ് ഇക്കട കരുതാന പുളുവാ ടെസ്റ്റ് എടുക്കാൻ നമ്മൾ പെരഗട്ടാ കൂടാ ആവശ്യം ഹറി അപ്പം മുളിമ കൊഹമ്മദ് അപ്പിട്ട ഓണ ടെസ്റ്റ് ബോൾഡ് കരുതാണെങ്കിൽ ആരുമലേക്ക് എന്താ അപ്പി മേമ കത്തോ ഇത്രു വച്ചനെ മറ്റ ഗ്രൂപ്പ് കിന വച്ചനെ ബോൾഡ് കരുതാൻ വശന ആരുമലേക്ക് ടാഗിക സമയം ബി ബോൾഡ് പഠിക്കുന്നത് ബി ബി ടാഗിക അത്തരം മൂന്നോ ഹരി വച്ചനെയാ ബോൾഡ് ഇല്ലാത്തവണ് പിന്നെ മമ്മി ഇല്ലെന്ന് മമ്മിക്ക് സേവ് കരാട്ടോ മേ വിദ്യയായിട്ട് മേ എയു കേക്കിന് വെച്ചിട്ട് ബോൾഡ് ഇല്ലാണ്ട് നമ്മൾ ഗ്രൂപ്പ് കിന വെച്ചിട്ട് ബ്ലോ ബോൾഡ് ഇല്ലാതെ നമുക്ക് മേ ബി ടാഗി കാത്ര തീന്ന് ഗ്രൂപ്പ് കിന വെച്ചിട്ട് ബി ടാഗി പാസ് ചെയ്യുമ്പോൾ അറിയാപ്പോൾ ഏക ബോൾഡ് തന്നെ സാമാന്യിപ്പിക്കുന്ന ലീവ് വേണ്ടി ഹരി മറിത്തന ഈ കുറച്ച് ഏക്കാൻ ഹരിക്കില്ല ഇട്ട പാസ് അപ്പോഴൊക്കെ വെച്ചാൽ ഓണാൻ ഇരുളിക്കറ ഇരുളിക്കറാണ് പാവിച്ചിരിക്കാൻ ഐക്യ ടാങ്കേക്ക് ഐ ടാങ്കേക്ക് ഐ ടാങ്കേക്ക് മേലിയായിട്ട് ഇരുളിക്കറാണ് പുള്ളുവ പറയാക്കുന്ന പോലെയാണല്ലോ അതിന് ഇരുളിക്കലാക്കി ഇവകേം അപ്പിട്ട് ആവശ്യം ഇറ്റലിക്ക് കിരീമ്പോൾ ആ ബോൾഡ് കിരീമ്പ് ദേക്കുമ്പോൾ കറങ്ങി മറ്റ പോലെ ടാഗ് ദേക്കുമ്പോൾ പാവിച്ചു തരാം ലോക്കിനെ മേവിയായിട്ട് ബി ടാഗ് പാവിച്ചു കയറണോ ടാഗ് പാവിച്ചു കയറാം ബി ടാഗ് എത്തൂലേ ആവശ്യം ഇച്ചല്ല ഐ ടാഗ് പാവിച്ചു കളിട്ട് പാസ് ഏകത്തിൽ ബി ടാഗ് പാവിച്ചു കയറണം അപ്പോൾ പിച്ചി മമ്മീനെ സക്കനെ മമ്മി എന്തിന് ഐ ടാഗ് പാവിച്ചു കയറില്ല ഇത് പാസ് മേന്നിട്ട് ജി ആർ ഒ യു പി ഗ്രൂപ്പ് ചെല്ലുക കൺട്രോൾ സേവ് കറങ്ങിയോ ബോൾഡ് ഫേമസ് ആയിട്ട് ലിക്കുമ്പോൾ നിൽക്കുന്ന സിദ്ധവുന്ന ഇപ്പോൾ സെബ്ബാൽ നമുക്ക് മുമ്പ് അണ്ടർലൈൻ കാണിക്കില്ല ഹർമ സാറായി അണ്ടർലൈൻ ചെയ്യുന്നു ഒപ്പിട്ട് യുവ കുറേ കറങ്ങാനപ്പോൾ അണ്ടർലൈൻ കാണിക്ക ജി ആർ ഒ യു പി സേവ് കറണ കൊണ്ടുള്ള സിനിമ എല്ലാത്തിനെ പോലും അണ്ടർലൈൻ ഇല്ലാത്തേനോ ഇങ്ങനെ വന്നുകഴിയുമ്പോൾ ആ കളി ബി ആർ ടാഗേക്ക് തുൽ സോറി കളി ബി ടാഗേക്ക് തുല ഐ ടാഗ് പാവിച്ചു തരാമോ ആയിട്ട് ആവശ്യം ടാഗ് തുല നോക്കുന്ന കേട്ട് പാവിച്ചു തരാണ്ടപ്പോൾ നിങ്ങൾ സിസിമ കേട്ട് നോക്കുന്നേ ആയിട്ട് ആവശ്യ വിദ്യയായിട്ട് അവശ്യ പറഞ്ഞ ആ കാര്യങ്ങളായിട്ട് നീ ഐ ടാഗേക്ക് ബി ടാഗേക്ക് യു ടാഗേക്ക് ഐ ടാഗേക്ക് ക്ലിക്കുന്നു ബി ടാഗേക്ക് പാവിച്ചു തരാണ്ട് ബോൾട്ടിന് യു ടാഗേക്ക് പാവിച്ചു തരാന്ന് അണ്ടർലൈനിൽ പാവിച്ചു തരാന്നപ്പോൾ ആയിട്ട് കണ്ടിട്ട് വിദ്യയായി ഇവകേ തവ ടാഗ് കത്തി എന്നോ നിങ്ങൾക്ക് സി എം ജി ആർ ഒ യു പി സോറി ജി ആർ ഒ യു പി കൺട്രോൾ എസ് ഇതിലേക്ക് എല്ലാത്തിനും എനിക്ക് എംഫാസിസ് ചെയ്യുന്ന വസ്താവ് എംഫാസിസ് ചെയ്യണമെങ്കിൽ എനിക്ക് നമുക്ക് സാമാന്യ വസ്താവേന്ന് ഇതിലേക്ക് എല്ലാത്തിനെങ്കിൽ നിങ്ങളായിട്ട് കിസ്യാം അവതാരണേക്കാണ് നിങ്ങൾ എത്താൻ വിശേഷപ്രദമാക്കുന്ന അവസ്ഥ നിങ്ങൾ പാവിച്ചു തരാൻ പുള്ളി
ඉටලික් සහ මේ අතර වෙනසක් තියෙනවද කියලා බැලුවොත් මං අයිටැග් එක පාවිච්චි කරන්න මේ වචනේ වලින් නම් GRU UP control S අර දකින්න පුළුවන් වෙනවා අයිටැග් එක සහ මේ emphasis කියන ටැග් එක අතර ඉතර ලොකු වෙනසක් නෑ. නමුත් විශේෂ කර දැක්වීමක් අවශ්‍ය වෙලාවකට පාවිච්චි කරන්න පුළුවන්. emphasis එක නොතින්නේ ඉටලික් කරා වගේ ඒකේ සාමාන්‍ය ස්වරූපය වෙන්නේ ඉටලික්. හරි. එතකොට අපිට දව පුළුවන් ස්ටික් අවුට් එකක් දෙන්න. ඒ කියන්නේ අකුරු හරහා නිකන් අකුරු ටික කැපුණා වගේ අවස්ථාවක් දෙන්න. ඒකට අපි word builder එක ස්ටික් අවුට් කියලා කියන්නේ. අන්න ඒ වගේ අකුරු හරහා කැපුණු ස්ටික් අවුට් එකක් දෙන්න. අපිට S පාවිච්චි කරන්න පුළුවන්. මම මේ විදිහට GRUP control S දකින්න බලනවා. group මැදින් ඉරක් දිහේ නැත්නම් ඒක කැපිලා වගේ තියෙනවා. ඒ වගේම අපිට සබ්ස්ක්‍රිප්ට් අවස්ථාව ගන්න පුළුවන්. SUB තමයි ටැග් එක වෙන්නේ. සබ්ස්ක්‍රිප්ට් ගන්න. ඉතින් මම සබ්ස්ක්‍රිප්ට් අරගන්න පිහින් කරමු. සබ්ස්ක්‍රිප්ට් තියෙන ඕන කරන පචෙන් නම් හරි අපි ෆස්ට් වගේ ගමු. හරි සබ්ස්ක්‍රිප්ට් කරන්න ඕන ST එක SUB superscript sorry superscript කරන්න ඕන SUB එක ST කියන එක ST හරි මම මේ දෙක control S save කරාම මට දැනෙන පුළුවන් වෙනවා first කියන එක හරියට ආවා superscript මට කලින් කිව්වනේ subscript කියලා sorry හරි අපිට පුළුවන් superscript කරන්න SUB කියන tag එක පාවිච්චි කරන්න එක හරිම සරලයි සරල tag එකක් තියෙන්නේ ඉතින් ඒ වගේම subscript කරන්න ඒ කියන්නේ H2O වගේ ලියද්දි පල්ලෙහාට මේ අවස්ථාව ගන්න පුළුවන් h tag එක sub subscript 2 ඊට පස්සේ අපිට පුළුවන් මේකෙන් පස්සේ ඔව කර මේ විදිහට දාන්න control s save කරාම percentage 2 කියලා ආ ඒ වගේම ඔයාලට mark එකක් දෙන්න පුළුවන් ඒ කියන්නේ තිරස්පතට චලනය වෙන අවස්ථාවක් ඒකට පාවිච්චි කරන්නේ මාකි කියන කී ටැග් එක MAR Q control save කරා අර දැකින පුළුවන් වෙනවා මේක තිරස් අත පැත්තට මේ විදිහට ගමන් කරනවා ඉතින් මාකි ටැග් එක ඔයාට ඕන නම් paragraph ටැග් එකට පිටින් පාවිච්චි කරන්න පුළුවන් එහෙම වුණොත් අදාළ paragraph එක මුල යවන්න හැකියාව තියෙනවා ඉතින් මම මේ විදිහට control x වලින් මේක control x වලින් මේක කපා ගන්නවා ඊට පස්සේ අපිට p මේ r q double e control v control s අර දකින්න පුළුවන් වෙනවා paragraph tag එක ඇතුලේ පාවිච්චි කරේ මට paragraph එකක් මොන මේ විදිහට දකුණු පැත්තෙන් අරගෙන ඉවන්න පුළුවන් එහෙම නැත්නම් තිරස් අතට චලනය වෙන්න හදන්න පුළුවන් ඊට අමතරව අපිට පුළුවන් මේ test වල size ටිකක් වෙනස් කරන්න තවත් keyword එකක් තියෙනවා p paragraph tag එක මම අරගන්නවා මම ඒකේ මේක මම මේ විදිහට ලිව්වා පස්සේ මම අනිත් එක ලියනවා strong කියන ටැග් එකත් එක්ක බලන්න මොනවද වෙන්නේ කියලා strong කියන ටැග් එකත් එක්ක ලියනවා ඒ මේ විදිහට strong කියන ටැග් එක ඇතුලේ තමයි ඒක ලිව්වේ මම සේව් කරාට පස්සේ අර දැක්කම තුනම වෙනවා ඒක bold වෙලා තියෙනවා ඉතින් මම bold වලට අපි පාවිච්චි කරපු b ටැග් එකේ සහ මේ අතර වෙනසක් තියෙනවද කියලා බලන්න මම මේ විදිහට b tag එකක් අරගන්නවා control a save කරලා තව දැක්කින පුළුවන් නෝ ඒ දෙක අතර වෙනසක් නැහැ කියන්නේ මට b tag එක ඒ කියන්නේ bold කරන්න තියෙන b tag එක වෙනුවට strong කියන tag එක වුණත් භාවිත කරන්න පුළුවන් ඒ වගේම මේ අකුරු වල ප්‍රමාණයන් වෙනස් කරන්න big size small කියලා tag දෙකකුත් තියෙනවා big ඇතුලේ මම කියනවා කලින් ලිව්ව වචනේ මේ විදිහටම control s අර දකින්න පුළුවන් වෙනවා කලින් වචනෙට වඩා ටිකක් විශාලයි
ඒ වගේම මම ස්මෝල් කියන ටැගයක් පාවිච්චි කරන්න පුළුවන්. මං ස්මෝල් ටැගයක් පාවිච්චි කරන්න ඒකෙන් සාමාන්‍ය අවස්ථාවට වඩා කුඩා වෙනවා අකුරු ටික. SMALL ස්මෝල් ටැග එක ඒක තුළ මං මේ විදිහට ලිව්වොත් කන්ට්‍රෝල් සේව් කරාම මට පේනවා ඇති සාමාන්‍ය ස්වරූපයට වඩා පොඩි ස්මෝල් ටැග් එක පාවිච්චි කරා. මේ වගේම සාමාන්‍ය ස්වරූපයට වඩා ලොකුයි බිග් ටැග් එක පාවිච්චි කරන්න ඉතින් ඒ ටැග් එකත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ ඩොකියුමන්ට් එකේ ඔයාලට අවශ්‍ය කරන වෙනස්කම් සිද්ධ කරගන්න. හරි, මේ විදිහට ටැග් පාවිච්චි කරලා ඔයාට ඕන කරන විදිහට ඔයාගේ ටෙස්ට් එක එහෙම නැත්නම් ඔයාගේ ඩොකියුමන්ට් එකේ වචන ඔයාට අවශ්‍ය විදිහට වෙනස්කම් වලට ලක් කරවන්න පුළුවන්. ඉතින් අපි ආයි බලුවත් මොනවද අපි පාවිච්චි කරපු ටැක්ටික කියලා ඒ වෙනුවෙන් අපි පාවිච්චි කරා බීටැග් එක නේද, බීටැග් එක පාවිච්චි කරා. මං නෝමල්ව කියන්න නිකන් අකුරු ටික විතරක් බීටැග් එක පාවිච්චි කරා. ඊට පස්සේ අපි පාවිච්චි කරා අයිටැග් එක ඉතලිප් වෙනුවේ. ඊළඟට අපි යූටැග් එක පාවිච්චි කරා අන්ඩර්ලයින් කරන්න. ඒ වගේම ඊඑම් ටැග් එක ඉම්පැසිස් අවස්ථාව ඒක සාමාන්‍ය ඒකේ සාමාන්‍යයෙන් අපි කියන්නේ විශේෂ කොට දක්වන්න වචනයක් විශේෂ කොට දක්වන්න ඡේදයක් විශේෂ කොට දක්වන්න පාවිච්චි කරන වගේ නමුත් ඒ සාමාන්‍ය ස්වරූපීට ලික්වා දැක්කා. ඒ වගේම එස් පාවිච්චි කරා ස්ටික් අවුට් එකක් දෙන්න, ඒ කියන වචන මැදින් ඉරක් අඳින්න අපි පාවිච්චි කරා. ඒ වගේම SUP සුපර් ස්ක්‍රිප්ට් කරන්න, ඒ කියන්නේ ෆස්ට් වගේ ලියද්දි ST කියන එක උඩින් ලියන අපි සුපර් ස්ක්‍රිප්ට් වලට SUP කියන එක පාවිච්චි කරා. ඒ වගේම ඒත් එක්කම සබ්ස්ක්‍රිප්ට් වලට H2O ලියද්දි දෙක ලියනවා වගේ සබ්ස්ක්‍රිප්ට් වලට SUB පාවිච්චි කරා. ඉතින් මේ ටැග් මතක තියාගන්න අමාරු නෑ, මොකද මේ හැම ටැග් එකක්ම ඒවා පාවිච්චි කරන සාමාන්‍ය නමෙන් එන කෙටි කර දැක්වීම. ඉතින් ඒක නිසා අඳුර ගන්න ලේසි. ඒ වගේම මාකී කියන ටැග් එකක් පාවිච්චි කරා ටෙස්ට් එකක් තිරස් අතට මූ කරන්න, ඒ කියන්නේ තිරස් අතට යවන්න පාවිච්චි කරා. ඒ වගේම අපි පාවිච්චි කරා බිග් කියන ටැග් එකක් වචන සාමාන්‍ය ස්වරූපයට වඩා ටිකක් ලොකු කරන්න. ඒ වගේම ස්මෝල් කියලා ටැග් එකක් පාවිච්චි කරා සාමාන්‍ය ස්වරූපයට වඩා පොඩි කරන්න. ඒ වගේම ස්ට්‍රෝන් කියන ටැග් එක පාවිච්චි කරා අපි බෝල්ට් වගේම තමයි ඒකත් ස්ට්‍රෝන් ටැග් එකත් අපි පාවිච්චි කරා. ඔන්න වගේ ටැග් එකක් පාවිච්චි කරලා අපිට පුළුවන් අපිට අවශ්‍ය කරන විදිහට අපේ ටෙස්ට් එක හදාගන්න. මම අයිමස් කිව්වොත් මේ වෙන දේ අන්තිමතාවට මට හිතෙන්නේ මේක අමාරු නම් දෙයක් නෙමෙයි. ඉතින් මේ ටැග් එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් බී ටැග් එකකින් බෝල්ඩ්, අයි ටැග් එකකින් ඉටලි, යූ ටැග් එකකින් අන්ඩර්ලයින්, ඊඑම් එම්පැසිස් ඒකෙන් ඇත්තටම සිද්ධ වෙන්නේ සාමාන්‍ය ස්වරූපය ඉටලි. එතකොට එස් ස්ටික් අවුට් එකක් වචනේ මැදින් නිකන් කැපුවා වගේ ඉරක් ඇඳෙනවා. සුපර් ස්ක්‍රිප්ට් SUP ෆස්ට් වගේ ලියද්දි ST උඩට එන්න ඕන අන්න ඒ වගේ අවස්ථාවක්. සබ්ස්ක්‍රිප්ට් SUB ඒකෙන් අපිට පුළුවන් H2O වගේ ලියද්දි දෙක පල්ලයට කරලා ලියන්න. එතකොට මාකී එක ඒකෙන් අපි ටෙස්ට් එක තිරස් අතට මූ කරා යවුවා. එතකොට බිග් වලින් සාමාන්‍ය අකුරු ස්වරූපයට වඩා ටිකක් අකුරු ටික ලොකු කරා, ස්මෝල් වලින් සාමාන්‍ය අකුරු ස්වරූපයට වඩා ටිකක් අකුරු පොඩි කරා. ඒ වගේම ස්ට්‍රෝන් වලින් බෝල් ටැග් එකේ වගේම අකුරු බෝල් කරන්න ස්ට්‍රෝන් කරන්න පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ටැග් ටික තමයි අපි අද කතා කරේ. ආගේ ටෙස්ට් වෙනුවෙන් ඔයාට අවශ්‍ය කරන වෙනස්කම් කරගන්න. ඉතින් මම හිතනවා අට ගොඩක් වැදගත් ඉන්න තිබිලා අද වීඩියෝ එක. ඒ වගේම අපි අනිත් ටැග් සහ තවත් HTML දි කරන්න පුළුවන් දේවල් ගැන ඉස්සරහ වීඩියෝ වලදී කතා කරමු. ඒ වගේම වීඩියෝ හොඳ නම් වීඩියෝ එක ලයික් කරන්න තවද කරන්න එපා. තවම අපි සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක සබ්ස්ක්‍රයිබ් කියලා ක්ලික් කරලා යන්න තවද කරන්න එපා. ළඟම තියෙන බෙල් එකේ ක්ලික් කරොත් මේ වීඩියෝ එක දාපු ගමන්ම notification එකක් අර ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපේ වීඩියෝ සීරීස් එක හොඳයි කියලා හිතනවා නම් ඔයාලගේ යාළුවන්ට දැනගන්න social media හෝ කැමති තැනක share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අතර ගිහින් ඉන්න අට සුබ දවසක්.